මේක ගොඩාක් ඉස්සර කාලේ පරණ ගමක ගුරුන්නාන්සේ කෙනෙකුට සිද්ධ වෙච්චි සිදුවීමක්. ගොඩාක් අය අහලා ඇතිනේ කළුවර අඳුන කියලා නොපෙනී යන්න පුළුවන් බෙහෙතක් ගැන. මේ කළුවර අඳුන කියන බෙහෙතෙන් ටිකක් නලල මැද්දේ ගෑවහම නොපෙනී යනවා කියලා තමයි කියන්නේ. ඉතින් කොහොම හරි මේ කළුවර අඳුන හදන එක ලේසි වැඩක් නං නෙවෙයි. මේක කරන්න පුළුවන් ගොඩාක් පළපුරුදු ගුරුන්නාන්සේ කෙනෙකුට විතරයි. ගුරුන්නාන්සේගේ උදව්වට ගෝලයෝ 4 දෙනෙකුත් ඕනි වෙනවා. ඉස්සර කාලේ පාළු කැලෑවල් වල තමයි මැරිච්ච මිනිස්සු වලදාන කනත්තවල් තිබ්බේ. ඉතින් මේ කළුවර අඳුන හදාගන්න වැඩේට මුලින්ම පාළු කනත්තක අලුත වලදාපු මිනි වලක් හාරන්න ඕනේ. ඊට පස්සේ ඒ මල සිරුර ගොඩට අරන් මිනි වල දිහාවට මූණ හැරිලා තියෙන විදිහට ගහක ගැට ගහන්න ඕනේ. ඊළඟට ගුරුන්නාන්සේ යන්න ඕනි මිනි වල ඇතුළට. මිනි වල ඇතුලේ පැදුරක් දාගෙන අකුරක්වත් වරද්දන්න නැතුව මන්තර ටික පිළිවෙලට මතුරන්න ඕනේ. මොන දේ වුණත් මන්තරේ නතර කරන්න හොඳ නැහැ. පොඩ්ඩක් හරි වැරදුනොත් කාටවත් පණ පිටින් ආපහු ගෙදර යන්න වෙන්නේ නැහැ. ගෝලයෝ 4 දෙනා බිලි 4ක් අරගෙන මිනිවල 4 පැත්තෙන් හිට ගන්න ඕනේ. බිත්තරේකුයි, හාවෙකුයි, උග්ගහකුයි, කුකුලෙකුයි තමයි බිලි විදිහට ගන්නෙ. ඉතින් මේ විදිහට කට්ටිය සූදානම් වෙලා ගුරුන්නාන්සේ මතුරන්න ගත්තාම ටික වෙලාවකින් කැලේ ඇතුලෙන් එනවා නාගයෙක්. එතකොට බිත්තරේ අතේ තියෙන ගෝලයා ගිහින් ඒ නාගයාට බිත්තරේ දෙන්න ඕනේ. ඊට පස්සේ එනවා මිනිස්සෙක්. හාව අතේ තියෙන ගෝලයා ගිහින් ඒ මිනිස්සයාට හාව දෙන්න ඕනේ. ඔන්න ඊළඟට එනවා අලියෙක්. අලියට දෙන්න ඕනි උග්ගහක්. අන්තිමට එනවා යකෙක්. යකාට දෙන්න ඕනේ කුකුල් බිල්ල. මෙන්න මේ විදිහට එක වේශ අරගෙන එන්නේ මහසෝනා කියලා තමයි කියන්නේ. කලබල වෙන්නේ නැතුව හරියටම බිලි ටික දෙන්න ඕනේ. ඔය ටික හරියට කරාම මහසෝනා අර ගහේ ගැට ගහපු මල සිරුරට ආවේශ වෙලා මිනි වල ඇතුළට දිව දික් කරනවා. එතකොට ගුරුන්නාන්සේ පිහියකින් දිවේ කෑල්ලක් කපා ගන්න ඕනේ. මේ දිව මිරිස් ගලේ අඹරලා මතුරලා තමයි කළුවර අඳුන හදාගන්නේ. මෙහෙම අඹරද්දි මිරිස් ගල යටින් කාසියක් තියෙනවා. බෙහෙත සාර්ථක නම් මිරිස් ගල හරහා අර කාසිය පේන්න ගන්න ඕනේ. ඉතින් අද මං කියන්න යන්නේ මේ කළුවර අඳුන හදන්න ගිය තරුණ ගුරුන්නාන්සේ කෙනෙක් ගැන. හරිම රසවත් ඒ වගේම ඇගේ හිරිකටු පිපෙන භයානක කතාවක්. අපේ පැරණි හෙළ මන්තර ශාස්ත්‍රයේ එන අතිශය රහස්‍ය වගේම භයානකම අඳුන විදිහට සලකන්නේ කළුවර අඳුන. මේක ඇහැට නොපෙනී යාමේ බලය ලබා දෙන දිව්‍යමය එහෙම නැත්නම් යක්ෂ බලවේගයන්ගේ සංකලනයක් විදිහට තමයි හඳුන්වන්නේ. ඒ වුණාට මේ අඳුන හදා ගන්න එක සාමාන්‍ය මන්තරකරුවෙකුට කරන්න පුළුවන් දෙයක් නන් නෙවෙයි. ඒ සඳහා මරණය පෙනිපෙනී කරන සෙල්ලමකට අවතීර්ණ වෙන්න වෙනවා. ගමේ පාරම්පරිකව පැවතගෙන ආපු මන්තර බලය තිබුණු ඒත් තරුණ ජවයෙන් සහ
අභියෝගයන්ට තිබුණු දැඩි කෑදර කමින් යුතු බැද්දේ ගුරුන්වහන්සේ හිතාගෙන හිටියේ Tamanට ඕනම බලවේගයක් පාලනය කරන්න පුළුවන් කියලා. ගමේ කොනක තිබුණු පාළු සොහොන් බිම එදා රෑ අමුතුම නිශ්ශබ්දතාවයකින් වෙලී තිබුණා. ගහකොළ පවා හෙළවෙන්නේ නැතුව තිබුණේ ඉදිරියේදී සිද්ධ වෙන්න නියමිත මහා විපත්තියක පෙර නිමිති පෙන්වන්න වගේ. සුමනපාල මාමගේ මරණය ගමට ලොකු කම්පනයක් වුණා. නායක දෂ්ට කරලා ඔහු මිය ගියේ ඊටමත් අවාසනාවන්ත විදියට. ඒත් බැද්දේ ගුරුන්වහන්සේට සුමනපාලගේ මරණය දුකකට වඩා සතුටකට හේතු වුණේ ඒක ඔහුට හොඳ අවස්ථාවක් වුණ නිසායි. කළුවර අඳුනට අවශ්‍ය වෙන්නේ අලුත වලදාපු අකල් මරණයකට ගොදුරු වෙච්ච පිරිමියෙකුගේ මලසිරුරක්. අද රෑ තමයි දවස. උඹලා 4 දිනා ලෑස්තිද? බැද්දේ තමන්ගේ ගෝලයෝ 4 දෙනා දිහා බලලා ඇහුවේ උද්‍යෝගයේ පිරුණු තියුණු දැසකින්. ගෝලයෝ 4 දෙනාම බයේ ගැහි හිටියත් ගුරුන්වහන්සේ කෙරෙහි තිබුණු භක්තිය සහ කළුවර අඳුන දකින්නට තිබුණු කුතුහලය නිසා ඔවුන් නිහඬවම හිස වැනුවා. ඔවුන් සතුව බිලි 4ක් තිබුණා. නැවුම් බිත්තරයක්, සුදු හාවෙක්, තරබාරු රතු කුකුලෙක් සහ දිග උප්දණ්ඩක්. මේවා සාමාන්‍ය දේවල් නෙවෙයි. මහසොහොන් යක්ෂයාගේ විවිධ වේශයන් සතුටු කිරීම සඳහා පිරිනමන තුටුපඬුරු. සුමනපාල මාමව කනත්තේ බූවදානය කරපු දවසේ ගුරුන්වහන්සේ ගෝලයෝ 4 දෙනත් එක්ක මහ රාත්‍රියේ යනවා කනත්තට. ගමේ කෙළවරට වෙන්න මහා කැලයක් මැද තමයි මේ කනත්ත තියෙන්නේ. පේන තෙක් මානෙක ගෙයක් දොරක් නැහැ. කෑ ගැහුවත් ගමට ඇහෙන්නේ නැති තරම් දුර. එහි තිබෙන සොහොන් ගල් සහ පස් ගොඩවල් අතරින් හමන හුලගේ පවා තිබුණේ මිනි කුණු ගඳක්. ගුරුන්වහන්සේයි ගෝලයෝ 4 දෙනයි සුමනපාලගේ සොහොන ළඟින් නතර වුණා. පස් තාමත් තෙතයි. ඔවුන් වහවහාම වලහාරන්නට පටන් ගත්තා. උදළු පස්වල වදින ශබ්දය රාත්‍රියේ නිහඬතාවයේ දෙබෑ කරමින් දෝංකාර දුන්නා. පැයක් විතර මහන්සි වුණාට පස්සේ මිනි පෙට්ටියේ පියන මත වුණා. උසපල්ලා ඉක්මන් කරපල්ලා. ගුරුන්වහන්සේ අනකරා පෙට්ටිය ගොඩට අරගෙන ඒක විවෘත කරාම නයි විසින් නිල් පාට ගැන්නුණු සුමනපාලගේ නිසල දේහය මතු වුණා. ගුරුන්වහන්සේගේ උපදෙස් පරිදි ගෝලයෝ ඒ මලසිරුර ඔසවාගෙන ගිහින් සොහොන අසලම තිබුණු පරණ දිරාගිය සියඹල ගහක තියලා ගැට ගැහුවා. මලසිරුරේ මූණ තිබුණේ කෙලින්ම හාරපු මිනි වල දිහාටයි. දැස් අඩවන් වෙලා තිබුණු සුමනපාලගේ මූණේ තිබුණේ මහා භයංකාර පෙනුමක්. කඹ අඹරලා මලසිරුර ගහට තියලා තද කරලා බැඳ තැබුවේ මහසොහොන් ආවේශය ආවට පස්සේ සිරුර දඟලන වේගෙට ඒක ගැලවිලා ගියොත් සේරම ඉවරයි. දැන් හැමදේම සූදානම්. ගුරුන්වහන්සේ අතේ තිබුණු මන්තර පොතත් පැදුරත් අරගෙන මිනි වල ඇතුළට බැස්සා. ඔහු වල පතුලේ පැදුර එලාගෙන පద్මාසනෙන් වාඩි වුණා. ගෝලයෝ 4 දෙනා වලේ 4 කොනේ බිලි අතේ තියාගෙන මුරකාරයෝ වගේ හිටගත්තා. මතක තියාගනින්න. මං මතුරන්ට ගත්තට පස්සේ මිනි වල ඇතුලේ මොනවා වුණා පිටතින් මොන වගේ යක්කු ආවත් උඹලා ඉන්න තැනින් හෙල්ලෙන්න එපා. මම මේ දෙන නියෝගය අකුරටම පිළිපදින්න ඕනේ.
බිලි ටික නියමිත වෙලාවටම දීපල්ලා. වැරදුනොත් අපේ මලගම තමයි හෙට උදේට ගමට දැනගන්න තියෙන්නේ. ගුරුනාන්සේ තදින් අවවාද කළා. දැන් ඔහු මතුරන්ට පටන් ගත්තා. මුලින්ම ඇහුනේ හීන් කෙඳිරියක් වගේ මන්තර හඬක්. ඒත් ටික ටික කාලය ගත වෙනකොට ඒ හඬ මුළු කනත්ත පුරාම ගිගුම් දෙන්න පටන් ගත්තා. මන්තරේ බලයට සොහොන් බිමේ පරිසරය ෂණිකව වෙනස් වෙන්න ගත්තා. අහස කළු කරලා මහා හුළඟක් හැමුවා. ගස්වල අතු එකිනෙක ගැටෙමින් චරස් බරස් ගාලා මහා විලාපයක් නැගුවා. කැලෑව පැත්තෙන් අමුතුම විදිහේ සත්තුන්ගේ හඬවල් ඇහෙන්න වුණා. හිටි හැටියෙම ඝන කැලෑව ඇතුලෙන් කොළරොඩු මැඩගෙන එන සද්දයක් ඇහුණා. විශාල නාගයෙක් පෙනගොබේ විහිදුවමින් සොහොන දිහාට ඇදිලා ආවා. ඒ නාගයාගේ ඇස් රතු පාටයි. බිත්තරේ අතේ තියාගෙන හිටපු පළවෙනි ගෝලයා බයේ වෙවුලන්ට වුණා. ඔහුගේ දෑත් වෙවුලනකොට බිත්තරය අතෙන් ගිලිහි යන්නට ඔන්න මෙන්න. දීපං! බය නැතුව ඔක දීපං! ගුරුනාන්සේ මිනී වල ඇතුලේ ඉඳන්ම ගෙරෙව්වා. ගෝලයා වෙවුල අත් දෙකේ මල්ලලා බිත්තරේ නයාට දික් කරා. නාගයා ෂණිකව බිත්තරේ ගිල දාලා අඳුරෙම නොපෙනී ගියා. ගෝලයා දිග හුස්මක් හෙළුවා. ඒත් ඒ සැනසීම තප්පර කීපයකට විතරයි. ඊළඟට කැලෑවෙන් මතුවුණේ සුදු ඇඳගත්ත මිනිහෙක්. ඒ මිනිහා ඇවිදගෙන ආවේ පොළවේ කකුල් නොගෑවෙන විදිහට. ඔහුගේ මූණක් පෙනෙන්නට තිබුණේ නැහැ. හාව අතැතිව හිටපු දෙවෙනි ගෝලයා වෙවුලමින් හාව ඔහු ඉදිරියට දික් කළා. ඒ මිනිස් රූපය හාවව අතට ගත්ත ගමන් අතුරුදහන් වුණා. ගුරුනාන්සේගේ මතුරන වේගය වැඩි වුණා. දැන් ඔහු රිද්මයානුකූලව මන්තරේ මතුරන්නේ මහ සොහොන්ගේ මූලික අවතාර එකින් එක කැඳවමින්. ඊළඟට ආවේ මහා හස්ති රාජයෙක්. ඒ හස්තියාගේ පාපහරින් පොළව පවා හෙලවෙන බව ගෝලයාට දැනුණා. උක් දණ්ඩක් අතැතිව හිටපු තුන්වෙනි ගෝලයා හස්තියා තමන්ගේ දලවලින් තමාට අනින්නට සැරසෙද්දිම උක් දණ්ඩ ඉදිරිපත් කළා. ඌ ඒක හොඳින් අරගෙන කැලේ දිහාට හැරිලා නොපෙනී ගියා. දැන් ඉතිරි වෙලා තියෙන්නේ අවසාන සහ භයානකම බිල්ල. යක්ෂයාගේ නියම ස්වරූපය පැමිණෙන හෝරාව. හතරවෙනි ගෝලයා අතේ හිටපු රතු කුකුල පවා බය වෙලා වගේ අත්තටු ගහන්න පටන් ගත්තා. මුළු සොහොන් බිමම නිශ්ශබ්දයි. කැලෑවෙන් මතුවුණේ යක්ෂයෙක්. උසින් අඩි 8ක් විතර වුණ ඒ යක්ෂයාගේ ඇස් ගොරක මත වගේ රතු පාට වෙලා ඉදිරියට නෙරලා තිබුණා. කට දෙපැත්තෙන් උල් වෙච්ච දත් නෙරා තිබුණු අතර ශරීරේ පුරාම දිගු කෙස් වැවී තිබුණා. ඒ මහ සොහොන් යක්ෂයාගේ එක් අවතාරයක්. මිනිවල ඇතුලේ ඉන්න ගුරුනාන්සේ දාඩියෙන් නෑවිලා හිටියත් මන්තරේ නැවැත්තුවේ නෑ. හතරවෙනි ගෝලයා, ඒ කියන්නේ කුකුල අතේ තියන් හිටපු ඒ තරුණයාට ඒ භයානක රූපය දැක්ක ගමන් සිහි නැති වෙගෙන ආවා. යක්ෂයා ඔහු දිහාට අඩියක් තිබ්බා. ගෝලයා බයෙන් පස්සට යද්දී මිනී වල අසල තිබුණු ගලක කකුල පැටලිලා ඇදගෙන වැටුණා. ඔහුගේ අතේ හිටපු රතු කුකුලා බය වෙලා පියාඹල ගිහින් අඳුරේ සැඟවුණා. ඒ මොහොතේ මුළු පරිසරයම බීතියෙන් ඇලලී ගියා. ගුරුනාන්සේගේ මන්තරේ නැවතුණා. යක්ෂයා
මහා හඬින් සිනාසෙන්නට වුණා. ඒ සිනා හඬ කනත්ත පුරාම දෝංකාර දුන්නේ මරණයේ පණිවිඩය අරගෙන එනවා වගේ. එතෙක් වෙලා ලස්සනට මතුර හිටපු ගුරුනාන්සේට මන්තර අමතකයි. මන්තර ශාස්ත්‍රයේ හැටියට බිල්ලක් අතහැරීම කියන්නේ යක්ෂයාට පූජාව වෙනුවට තමන්ගේම ජීවිතේ පිරිනැමීම හා සමාන ක්‍රියාවක්. කුකුලා අල්ලපියව් කුකුලා! ගුරුනාන්සේ මිනිවල ඇතුලේ ඉඳන් මහ හයියෙන් කෑ ගැහුවා. ඔහුගේ හඬේ එතෙක් තිබුණු ගාම්භීරත්වයේ වෙනුවට තිබුණේ මරණ බයක්. ඒත් ඒ වෙනකොටත් ප්‍රමාද වැඩි. අඩි 8ක් විතර උස ගොරක මද වගේ ඇස් තියෙන ඒ මහ සොහොන් යක්ෂයා මිනිවල අද්දරටම ඇවිත් සිටියා. යක්ෂයාගේ මුවින් පිටවුණු මලකුණු ගඳ මිනිවල ඇතුලේ හිටපු ගුරුන්නාන්සේට පවා දරා ගන්නට බැරි වුණා. සිහි මුරුජ්ජාවී වැටි සිටි 4 වෙනි ගෝලයා මරහඬ තලමින් නැගිටලා දුවන්න උත්සාහ කළත් යක්ෂයාගේ දැවැන්ත සෙවණැල්ල ඔහුගේ ඇඟට පතිත වී තිබුණා. හිටි හැටියෙම සියඹල ගහේ ගැට ගහලා තිබුණු සුමනපාලගේ මල සිරුර පණ ගැන්වෙන්නට පටන් ගත්තා. ඒ මහ සොහොන් යක්ෂයා මල සිරුරට ආවේශ වූ මොහොත තදින් ගැටකසා තිබුණු කඹ පවා පුපුරු ගසමින් ඇදෙන්නට වුණා. මල සිරුරේ ගෙල දෙපසට කරකවමින් කට ඇඹරෙමින් මහා භයානක හඬක් නිකුත් කළා. සුමනපාලගේ නිල් පාට මූණේ තිබුණු දැස් එකවරම විවෘත වුණා. ඒ දැස් තුල තිබුණේ මිනිස් බැල්මක් නම් නෙවෙයි, රුධිරයේ පිපාසිත යක්ෂයෙකුගේ බැල්මක්. ගුරුනාන්සේ වේවුලන දෑතින් නැවතත් මන්තර පොත පෙරලන්ට පටන් ගත්තා. මන්තරයක් මතුරන්ට උත්සාහ කළා. ඕම් වීඩි මහසෝම් බන්ධන. නමුත් ඔහුගේ දිව පවා පටලැවෙන්නට වුණා. යක්ෂයාගේ මහා සිනාහඬ කනත්ත පුරා දෝංකාර දුන්නා. ඒක කොයිතරම් ප්‍රබලද කියනවනම් ගස්වල වහලා හිටපු වවුලු 10 ගණනින් පියාඹලගේ මුළු අහසම වසා ගනිමින් මිනි වල වටේ හිටපු අනිත් ගෝලියෝ 3 දෙනා බයෙන් පණ එපා කියලා කෑ ගහලා මේ අත දුවන්ට වුණා. ඔවුන්ට පාර හොයා ගන්නට බෑ. සොහොන් බිම වටා තිබුණු කැලෑව මහා බිත්තියක් වගේ ඔවුන්ව කොටු කරලා තියෙන බවක් ඔවුන්ට දැනුණා. සියඹල ගහේ බැඳලා තිබුණු මල සිරුර මහා වේගකින් දඟලන්ට වුණා. මල සිරුරේ දිව හෙමින් පිටතට ආවා. මිනිස් දිවක් වගේ නෙවෙයි, අඩි 2-3ක් විතර දිගට කළු පාට සර්පෙක් වගේ ඇඹරි මිනි වල දිහාට දිව දික්ුණා. નિયમિત විදිහට බිල්ල ලබා දුන්නනම් ගුරුනාන්සේට තිබුණේ ඒ දිව කපා ගන්නටයි. ඒත් දැන් ඒ දිව පැමිණෙන්නේ පූජාවකට නෙවෙයි, ගුරුනාන්සේගේ බෙල්ල වටා එතෙන්නටයි. ගුරුනාන්සේ බේරගන්න ගුරුනාන්සේ! එක ගෝලයෙකුගේ මරහඬ අඳුරේ ඇසී නැසී ගියා. යක්ෂයා ඒ ගෝලයාගේ බෙල්ලෙන් අල්ලලා අහසට ඉස්සුවා. කිසිම අනුකම්පාවක් නැතුව ඔහුව පැත්තකට වීසි කරාම ඔහුගේ හිස සොහොන් ගලක වැටි කුඩු වී ගියා. ඒ දර්ශනය දැකපු අනිත් ගෝලයන්ට සිහි කල්පනාව නැති වුණා. මිනිවල ඇතුලේ කොටු වෙලා හිටපු බැද්දේ ගුරුන්නාන්සේ තමා සතු සියලු බලය යොදලා මන්ත්‍රයක් ජප කළා. ඔහු ළඟ තිබුණු තෙල් බෝතලයක් මතුරලා වල වටේට ඉහන්නට උත්සාහ කළත් වල ඇතුළට පස් කඩා වැටෙන්නට පටන් ගත්තා. යක්ෂයා මිනි වල වටේට ඇවිතිමින් මහා අඩි ශබ්ද නගන්නට වුණා. ඒ හැම අඩිපාරක් පාසාම පොළව දෙදරුවා. සියඹල ගහේ බැඳලා හිටපු මල සිරුර
දැන් සම්පූර්ණයෙන්ම විකෘති වෙලා. ඒකේ අස්ති බිඳෙන ශබ්දේ කිරි කිරි ගාලා ඇහෙන්න වුණා. සිරුරේ හැම ඇදිලා ගිහින් පුපුරලා ගියා. ඒ විකෘති මල සිරුරේ දිව දැන් ගුරුනාන්සේගේ මූණ ළඟටම ඇවිල්ලා තිබුණා. ගුරුනාන්සේ කිනිස්ස අතට ගත්තා. එකවරම බැඳලා තිබුණු කඹේ කැඩිලා මල සිරුර මිනී වල ඇතුළට කඩා වැටුණා. ගුරුනාන්සේයි මල සිරුරයි අතර මහා සටනක් ආරම්භ වුණා. වල ඇතුලෙන් ඇහුණු ඒ මර හඬවල් පිටත හිටපු ගෝලයන්ට ඇහුනේ මාරයාගේ ආරාධනයක් විදිහට. එක ගෝලයෙක් විතරක් කොහොම හරි මහ කැලෑව දිහාට දුවන්ට පටන් ගත්තා. ඔහු පිටුපසින් මහ සොහොන්ගේ සිනහ හඬත් අතු බිඳෙන ශබ්දයක් ඇසෙන්නට වුණා. ඔහු පය පැටලෙමින් කටු පඳුරු වලට සීරෙමින් පණ බේරා ගන්නට දුවන්නට වුණා. ඔහුට පිටුපසින් අනෙක් ගෝලයන්ගේ මර හඬවල් එකින් එක ඇසී නෑසී ගියා. ඔවුන්ව මහ සොහොන් යක්ෂයා විසින් බිලිගෙන අවසానයි. මිනි වල ඇතුලේ සිදුවුණු දේ කවුරුවත් දැක්කේ නෑ. ඒත් ඒ අඳුරු රාත්‍රියේ කනත්ත පැත්තෙන් ඇහුණු ඒ භයානක හඬවල් ගමට යාන්තමින් ඇහෙන්නට වුණා. ගමේ මිනිස්සු බය වෙලා දොරවල් වහගෙන දෙයියන්ට කන්න ලව් කරා. පහුවදා උදෑසන හිරු පායගෙන එනකොට කනත්ත දිහා කිසිම ශබ්දයක් ඇහුන්නේ නැහැ. රෑ පුරාම ඇහුණු මහා හුළඟ නතර වෙලා තිබුණා. ඒත් කනත්ත පුරාම විසිරිලා තිබුණේ මරණයේ සලකුණු. ගුරුනාන්සේගේ ගෙදරට දුවගෙන ආපු එකම ගෝලයා හිටියේ සිහි විකල් වෙලා වගේ. ඔහුගේ ඇඳුම්වල ලේ සහ මඩ ගෑවී තිබුණා. ඔහුට කතා කරගන්නට බෑ. ඇස් තාමත් තිබුණේ බයෙන් ගැහි ගැහි. ගුරුනාන්සේ වල ඇතුලේ යකා. ඔහුට කියන්න හැකි වුණේ එච්චරයි. ගමේ කීප දෙනෙක් ආයුධත් අරගෙන කනත්ත දිහාට ගියා. ඔවුන් දුටු දර්ශනයෙන් ඇඟේ ලේ පවා වතුර වුණා. සුමනපාලගේ මිනීවල සම්පූර්ණයෙන්ම ලේ විලක් වී තිබුණා. ගුරුනාන්සේගේ සිරුර තිබුණේ වල ඇතුලේ. ඔහුගේ මූණ සම්පූර්ණයෙන්ම විකෘති වෙලා තිබුණු අතර ඔහුගේ දිව කැපී පැත්තක තිබුණා. එය කළුවර අඳුන සෑදීමටගත් උත්සාහයට ලැබුණු දඬුවම වාගේ. අනෙක් ගෝලයන් තුන්දෙනාගේ සිරුරු සොහොන් බිමේ විවිධ තැන්වල විසිරී තිබුණේ අතපය කඩා දමා තිබුණු රූකඩ වගේ. ඒත් මේ සියල්ලේම අභිරහස තිබුණේ මියගිය ගුරුනාන්සේගේ අතේ තදින් මිරිකගෙන හිටපු කුඩා වස්තුවකයි. ඒ අඟල් කීපයක් දිග මස් වැදැල්ලක් වගේ දෙයක්. ඒක මනුෂ්‍ය දිවක කෑල්ලක්. ඔහු මිය යන්නට පෙර එය කපා ගැනීමට සමත් වී තිබුණා. නමුත් ඒ ජයග්‍රහණය ඔහුට අත්කර දුන්නේ මරණය විතරයි. කනත්තේ සිද්ධ වෙච්ච ඒ මහ විනාශයෙන් පස්සේ මුළු ගමම මලගයක් වගේ වුණා. මියගිය තරුණ ගුරුනාන්සේගේ සහ ගෝලයන්ගේ සිරුරු ගමට අරගෙන ආපු දවසේ රාත්‍රියේ ගමේ එක ගෙදරකවත් බතක් ඉදුනේ නැහැ. මිනිස්සු හිටියේ දැඩි බිහිතියකින් වගේම අධික කම්පාවෙන්. සොහොන් බිමෙන් නිදහස් වුණු ඒ අද්භූත බලවේගය තාමත් ගම වටා සැරිසරන බව කාට කාටත් දැනුණා. ඒත් මේ හැම දෙයකටම වඩා දරුණු ඉරණමකට මූණ දෙමින් සිටියේ දිවි බේරාගෙන පැමිණි එකම ගෝලයා වුණු පොඩ්ඩේ මල්ලි. පොඩ්ඩේ හිටියේ තමන්ගේ නිවසේ ඇඳක් උඩයි. ඔහුට වැළඳිලා තිබුණේ සාමාන්‍ය උණක් නෙවෙයි. ඔහුගේ ශරීරය ගින්නක් වගේ රත් වෙලා තිබුණු අතර මුළු සිරුරම දම්පාට ලපවලින් වැසී ගොස් තිබුණා. ඔහු සිහි විකල්ව
විකාර දොඩවන්නට වුණා. එනවා. හඩියට අකුසයි. ඇස් රතු පාටයි. කුකුල පැනලා ගියා. මාව බේරගන්න. පොඩි මල්ලි මරහඬ තලමින් කෑ ගහනවා. ඔහුගේ මව සහ පියා ඔහු අසලින් මොහොතකටවත් ඉවත් වුණේ නෑ. ගමේ හිටපු පළපුරුදු කට්ටඩියෙක් ගෙන්නලා නූල් බැඳලා මැතිරිලි කරත් පොඩ්ඩේ මල්ලිගේ තත්වය දිනෙන් දිනම නරකතට හැරුණා. ඔහුට ආහාර ගන්නටවත් වතුර බොන්නටවත් නොහැකි වුණා. පොඩ්ඩේගේ මනස තිබුණේ එදා රාත්‍රියේ ඒ භයානක සොහොන් බිම තුලයි. 7 වන දිනේ උදා වුණා. එදා රාත්‍රියේ පොඩ්ඩේ මල්ලි ටිකක් සංසුන් වෙලා ඉන්න බවක් පේන්නට තිබුණා. ඔහු නිහඬවම වහල දිහා බලාගෙන කල්පනා කරා. ඔහුගේ දැස්වල තිබුණු බය පහ වෙලා ගිහින් ඒ වෙනුවට හිස් බවක් මතුවලා තිබුණා. රාත්‍රී 12ට පමණ ගමේ බල්ලෝ එකවරම බයෙන් උඩු පුරලන්නට වුණා. ඒ හඬ වෙනදට බල්ලු පුරන හඬක් වගේ නෙවෙයි. මරණයේ පණිවිඩය අරගෙන එන මූසල විලාපයක් වගේ. පොඩ්ඩේ මල්ලිගේ නිවස අවට ගස්වල අතු එකිනෙක ගැටෙන හඬත් මහා අඩි ශබ්දයක් නිවස දෙසට ළඟාවන හඬත් නිවැසියන්ට ඇසුනේ නෑ. ඔවුන් සිටියේ මහා අද්භූත නිද්‍රාවකට වැටිලා වගේ. 8 වන දින අලුයම හිරු පායන විට පොඩ්ඩේ මල්ලිගේ මව ගැස්සිලා අවදි වුණා. ඇය වහාම පොඩ්ඩේ හිටපු ඇඳ දිහා බැලුවා. පුතේ! ඒ කෑ ගැහිල්ලට මුළු ගෙදරම අවදි වුණා. ඒත් ඇඳ හිස්. පොඩ්ඩේ මල්ලි එහි සිටියේ නෑ. ගමේ මිනිස්සු එකතු වෙලා පොඩ්ඩේ මල්ලි හොයන්නට පටන් ගත්තා. ඔවුන් ගම පුරාත් කැලෑව පුරාමත් පොඩ්ඩේ වෙහෙව්වා. අන්තිමට ගමේ කෙළවර පිහිටි මහදිය ඇල්ල ළඟට ළඟා වුණා. දිය ඇල්ලේ ගල් තලාව උඩ යමක් වැටී තිබෙනවා ඔවුන් ඈත තියාම දුටුවා. ඒ පොඩ්ඩේ මල්ලිගේ මල සිරුර. ඔහුගේ සිරුර තිබුණේ අමුතුම විදිහකට. කොන්ද මැද්දෙන් කැඩී ගිහින් තිබුණු අතර මූණ තිබුණේ අහස දිහාටයි. ඔහුගේ දෑස් විවෘතව තිබුණු අතර එහි තිබුණේ නිම් හිම් නැති බිහිතියක්. ගමේ වෙද මහත්තයයි වැඩිහිටියොයි සිරුර ළඟට ගිහිල්ලා පරීක්ෂා කළා. ඔහුගේ ඇඳුම් ඉරී ගිහින් තිබුණු අතර ඔහුගේ පිට මැද කොන්දට කෙලින් දම් පාටින් විශාල අතක සලකුණක් තිබුණා. ඒක සාමාන්‍ය මිනිස් අතකට වඩා දෙගුණයක් විතර විශාල වුණු අතර ඇඟිලි පහම පැහැදිලිව පෙනෙන්නට තිබුණා. හරියට යම් කිසි කෙනෙක් පිටුපසින් පැමිණ ඔහුගේ කොන්දෙන් අල්ලා තද කළා වාගේ. මේක මහ සොහොන්ගේ අතේ සලකුණ. හූ බිල්ල අරන් ඉවරයි. ගමේ පරණ කට්ටඩියෙක් වෙවුල එහෙම කිව්වා. පොඩ්ඩේ මල්ලිගේ මරණයත් එක්කම කළුවර අඳුන පිළිබඳ කතාව ගමේ ජනප්‍රවාදයක් බවට පත් වුණා. බැද්දේ ගුරුන්නාන්සේ කරපු ඒ භයානක අත්හදා බැලීම නිසා ජීවිත 5ක් අකාලේ නැති වෙලා ගියා. අදටත් ඒ පරණ කනත්ත පැත්තේ රාත්‍රී කාලෙදී මිනිස්සු යන්නේ නැහැ. මහසෝන විතරක් නෙවෙයි. දැන් එදා මහසෝනගේ මැරුම් කාපු අයත් ඒ හරියේ හොල්මන් කරනවා කියලා ගම්මුන්ගේ විශ්වාසයක් තියෙනවා. කළුවර අඳුනේ ශාපය ඒ සොහොන් බිමේ සදාකාලිකවම තැන්පත් වෙලා. මිනිස් කෑදරකම සහ අසීමිත බලය සෙවීම පිටුපස හැම වෙලාවෙම මේ වගේ භයානක විපාක පවතින බව මේ කතාව අපිට කියලා දෙනවා. ගමේ මිනිස්සු එදා ඉඳලා කොයිම වෙලාවකවත් තනියම රැට තියා දවල්ටවත් ඒ කනත්ත පැත්තෙන් යන්නේ. මහසොහොන් යක්ෂයා තාමත් තමන්ට හිමි නොවුණු ඒ අවසන් කුකුල් බිල්ල හොයමින් අඳුරේ සැරිසරනව ඇති කියලා ඒගොල්ලෝ විශ්වාස කරනවා.